අපි House of Pudding කියලා කඩේකින් නාවල තියෙන්නේ. ඒ කඩෙන් Toblerone pudding එකක් ඕඩර් කරා. මේක අපිට 1260ක් මම මතක විදියට හරියට ගන්න දාන්න. බලමු කාලා. කෑමක් නිසා තනියම රිවිව් එකක් දාන්න දෙන එක ඇත්තට හොඳ දෙයක් නෙවෙයි. ඒක දැන් බ්ලොග් එකේ අර ජාතික කතාව වෙලා. ඒ වුණාට මං හිතුවා උදව් කරන්න මොකද ගෑන් ළමයිට උදව් කරන්න බෑ. ඔව් කෑමට උදව් කරන්න ඕනේ මට. ඒ වුණාට හොඳයි. අපි සපෝට් එකක් දෙමු. Beach. Kanna Yanna. Toblerone biscuit pudding. බිස්කට් මාළු බිස්කට් තියෙනවනේ. මාරි බිස්කට් රහක් වෙනවා. Toblerone තියෙනවා. මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපිව like කරන්න, subscribe කරන්න, share කරන්න.